ආයිබෝවන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මතක ඇති මම මීට කලින් වීඩියෝ එක මෙන්න මේ Storage 25A3 කියන Transcend brand එකේ hard drive එකේ review එක වගේම unboxing එක අරගෙන ආවා. ඉතින් මම අද වීඩියෝ එකේදී හිතුවා තවත් hard drive එක unboxing එකක් වගේම review එකක් අරගෙන එන්න ඕන කියලා. ඉතින් මම අද තෝරගත්තා මෙන්න මේ HIKVISION කියන hard drive එකේ unboxing එක වගේම review එක. ඉතින් එහෙනම් අපි වැඩි කතා බහක් නොකර අපි මෙන්න මේ hard drive එකේ unboxing එකට යමු. ඉතින් අපි box එක unbox කරන්න කලින් අපි බලමු මේ box එකේ පිටින් බැලුවම අපිට බලා ගන්න පුළුවන් දේවල් මොනවද කියලා. ඉතින් මම මුලින්ම main එක hard drive එකක් ටිකකට පැත්තකින් තියාගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි මේ hard drive එකේ box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් HIKVISION කියලා උඩම සඳහන් කරලා තියෙනවා මේකේ brand name එක. ඒ වගේම ඊට යටින් light portable HDD කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට hard drive එකේ image එකකුත් මේ box එකේ ඉදිරිපස ලබා දීලා තියෙනවා. ඒ වගේම ඊට පහළින් අපිට USB 3.0 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ultra slim and feather light design කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේකේ image එක බලුවම අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මම ඉස්සෙල්ලා review කරපු hard drive එකට වඩා ගොඩක් slim design එකක් තමයි අපිට මේ hard drive එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම box එකේ පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ hard drive එක lap එකට connect කරලා තියෙන image එකක්. ඉතින් ඒ වගේම අපිට මෙන්න මෙතන certifications කීපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම අද මම ගෙනල්ලා තියෙන්නේ මේ hard drive එකේ grey color එක. ඉතින් ඒ වගේම මෙතනත් උඩ අපිට සඳහන් වෙනවා HIKVISION කියලා මේකේ brand name එක. ඉතින් එහෙමනම් අපිට මෙන්න මේ දේවල් තමයි ප්‍රධාන වශයෙන් මේ box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් දැන් අපි මේ box එක unbox කරලා බලමු box එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙන දේවල් මොනවද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ box එක මුලින්ම open කරගෙන ඉන්නවා. ඉතින් මේ box එක open කරාම අපිට බලා ගන්න පුළුවන් වෙනවා තවත් transparent box එකක් මේක ඇතුලෙන්. ඉතින් මම මේ box එකත් මෙන්න මේ විදිහට එළියට ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ transparent box එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක open කරගත්තම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා අපේ hard disk එක. ඉතින් මෙන්න මේ විදිහට hard disk එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේ hard disk එක ටිකකට පැත්තකින් තියාගන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ hard disk එකේ paperworks ටික වගේම manual එක. ඉතින් මේ paperworks වල තුඩ HIKVISION කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙයාලගේ website එකේ නම යටින් සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම paperworks ටිකක් පැත්තකින් තියාගෙන ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා data transfer කරන්න අපිට යොදා ගන්න පුළුවන් USB cable එක. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ hard disk එකේ box එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙමනම් දැන් අපි hard disk එක ගැන කතා කරමු. ඉතින් මම අපේ hard drive එක මෙන්න මේ විදිහට මේ cover එකකින් එළියට ගන්නවා. ඉතින් ගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ගොඩක්ම slim design එකක් මේ hard drive එකට ලබා දීලා තිනවා.
HIKVISION ආයතනය විසින්. ඒ වගේම මෙතන උඩ අපිට බලාගන්න පුළුවන් මේකේ බ්‍රෑන්ඩ් නේම් එක HIKVISION කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ සයිඩ් එකේ අපිට බලාගන්න පුළුවන් වෙනවා සර්ටිෆිකේෂන්ස් කීපයක් වගේම මේකේ ස්ටෝරේජ් කැපැසිටි එක 1 TB කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට මේ hard drive එකේ මෙන්න මේ port එක විතරයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් USB port එක අපිට බලාගන්න පුළුවන්. ඒ වගේම මේ hard drive එක PC එකට හෝ laptop එකකට connect කරාම මෙන්න මේ විදිහේ indicating bulb එකක් light up වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ design එක ගැන තවදුරටත් කතා කරොත් අපිට මේක design කරලා තියෙන ආකාරයට මේකේ portability එක අතින් ගොඩක් වැඩි තැනක ඉන්නවා කියලා සඳහන් කරන්න පුළුවන්. මොකද මේකේ design එක පොඩි වෙන්න තරමට අපිට එහා මෙහා ගෙන යෑමේ පහසුව වැඩි වෙනවා. ඉතින් මම ඔයාලට කලින් රිවිව් කර මෙන්න මේ hard disk එකේ මේ design එකට වඩා ගොඩක් ලොකු design එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් නේ. නමුත් ඒ design එකට වඩා ගොඩක් slim ඒ වගේම ගොඩක් charm design එකක් අපිට මේ hard disk එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝට කැමති නම් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහතින් like button එක බන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහතින් රත් පාට subscribe button එක උඩට හැවෙත් තියෙන bell icon එක බන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් වල ගාන notification box එකෙන් ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ වටිනා කියලා දෙනවා අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම මේ hard drive එකේ මිල ගන්න මම පහළ description එකේ දාලා තියන්නම්. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඉදිරියදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.